सो भगवतो अरहतो सम्मा संबुद्धसो नमो तस्सो भगवतो अरहतो सम्मा संबुद्धसो बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पाणातिपाता वीरमणी सिक्खापदं समादयामि पाणातिपाता वीरमणी सिक्खापदं समादयामि अदिन्नादान वीरमणी सिक्खापदं समादयामि अदिन्नादान वीरमणी सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं समादयामि मुसावादा वीरमणी सिक्खापदं समादयामि मुसावादा वीरमणी सिक्खापदं समादयामि सुरामीरय मज्जपमा दत्ताना वीरमणी सिक्खापदं समादयामि सुरामीरय मज्जपमा दत्ताना वीरमणी सिक्खापदं समादयामि समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता साधु साधु नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से साधु साधु किच्चो मनुष्य पटिलाभो किच्चं मच्चान जीवितं किच्चं सद्धम्म सवनं किच्चो बुद्धानं उपादोति साधु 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 सम्मा संबुद्ध सरणाई श्रीलंकावासी लोकवासी सियलूम पिंगवतुंट परम पूजनीय महासंगरत्नेन अवसराई धर्म श्रवणाभिलाषी
කාරුණික පින්වත් මව්වරුනි පියවරුනි බෝසත් දූදරුවනි අදත් බොහොම ශ්‍රද්ධාවෙන් සූදානම්ව සිටින්නේ තථාගත ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ අප්‍රමාණ කරුණාවෙන් අවබෝධ කොට දේශනා කරන්නට යෙදුණු උතුම්ව ශ්‍රී සද්ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්නට බෞද්ධයා ගුවන් විදුලි සදහම් නාලිකාවෙන් මේ උතුම්ව ධර්ම දේශනාව සිදු කිරීම සඳහා අද පින්බර සදහැති දායකත්වය බොහෝ පිරිසක් ඒකරාශී වෙලා සමූහ දායකත්වයන් ලබාගෙන මේ පින්කම සදහසිතින් සිද්ධ කරන්නට සූදානම් වෙනවා ඉතාමත්ම වටිනා ශ්‍රේෂ්ඨ පින්කමක් දානයන් අතර උතුම්ම දානය සද්ධර්ම දානය ඒ උතුම් ධර්ම දාන මේ පින්කම වෙනුවෙන් සදහැති දායකත්වයේ ලබාගෙන අද දවසේදී මේ මහා පින්කමට දායක වන්නට බලාපොරොත්තු වෙන් සිටින්නේ දික්වැල්ල මුදියන්සේගේ වත්ත අංක 9 ලිපිනේ පදිංචි ඒපී ධර්මදාස මහත්මයා ඇතුළු පවුලේ සියලුම දූ දරුවන් සහෝදර සහෝදරියන් බෑනලා ලේලිලා මුණුබුරු මිනිබිරියන් ඇතුළු පින්වන්ත පිරිස එසේම මාතර රාහුල පාර අංක 116 නිවසේ පදිංචි ලංකා විදුලි බල මණ්ඩලයේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී එච්.ඒ.ජී. පුෂ්පකුමාර මහත්මයා මාතර සුජාතා විද්‍යාලයේ ආචාර්යනි අරුණි අබේවික්‍රම මහත්මිය දිදුනි පුෂ්පකුමාර මෙනවිය ඇතුළු පින්වන්ත පිරිස එතන් යාව ජීව සමාජිකත්වයේ ධර්මින් සෑම මාසයකම මේ ධර්ම දේශනාව සිදු කරන්නට දායකත්වයේ ලබනවා ඒ වගේම තංගල්ල නෙටොල් පිටිය සමර වික්‍රම විධානගමගේ රත්නායක මහත්මයා ඇතුළු ඒ පවුලේ පින්වත් පිරිස අම්බලන්තොට නෝනගම පදිංචි පීඑම්කේ පේමාවතී ගුරු මහත්මිය සහ ගුරු උපදේශක කේ ජයවර්ධන මහත්මයා ඇතුළු පින්වත් පිරිස ඒ වගේම එස්කේ ශාන්ති රම්‍ය විජේසෝම චාමික දුනුවීර යුඑම් මිතිලා විජේසෝම යුඑම් එරංග විජේසෝම යන පින්වන්ත පිරිස මේ උතුම් ධර්ම දේශනාවට දායකත්වයේ ලබාගෙන තිබෙනවා ඒ දායකත්වයේ දරන ලද පින්වන්ත සියලුම පින්වතුන්ලාගේ නමින් මිය පරලොව ගිය ඥාතීන්ටත් දායකත්වයේ ලබන සෑම දිනාටම ධර්ම ශ්‍රවණේ කරන සියලුම පින්වත් මව්පියන් දූ දරුවන්ටත් උතුම් ධර්ම අවබෝධයේම සැලසේවා ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් අමා මහ ලෝතුරු නිවණින් සැනසෙන්නට මේ සද්ධර්ම දානය පිලිසරණ පිහිටක්ම වේවා කියලා අපි සාදු කියමින් ප්‍රාර්ථනා කරමු දැන් හැම දිනම සෝදානම් වන්නේ ධර්ම ශ්‍රවණේ කරන්නට බොහොම ශ්‍රද්ධාවෙන් දායකත්වයේ ලබාගෙන බෞද්ධයා ගුවන් විදුලියෙන් මේ ධර්ම දේශනාව මුළු ලෝ පුරාම ප්‍රචාරය කරන්නට කල්පනා කළා තමන් විසින් මේ ධම් සභා මණ්ඩපයට එකතු වෙලා ධර්ම දේශනාව ශ්‍රවණය කරන ගමන් තව මුළු මහත් ලෝකෙම ඒ වගේම දැවෙන තැවෙන සිත් තෙමා සනසාලන්නට මේ ධර්මයේ තමයි ඖෂධයක් බවට පත් වෙන්නේ ධම්මෝසද සමං නත්ති ධර්මයේ නැමැති ඖෂධයට සමාන කරන්න වෙනත් දෙයක් මේ ලෝකයේ ඇත්තේ නැහැ
කායික සුවය මානසික සුවය උදා කරන්නට තියෙන ධර්මය මේ සත්වයා සතර අපායට වැටෙන්නට නොදී උසුලා දරා ගන්නේද ධර්මයේ විසින් ඒ වගේම අමා මහ නිර්වාණ අවබෝධයට පිහිට වෙන්නේ සද්ධර්මය අද අපි මේ ධර්ම දේශනාවට මාත්‍රකාව හැටියට සිහිපත් කළා අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛ ධාතුවෙන් දේශනා කොට වදාළ උතුම් ගාථා ධර්මය නිතර නිතර අසල පුරුදු ගාථා ධර්මය ඒ ගාථා දහමෙන් උගන්වන දේ ඒ කියන ධර්ම කාරණාව නැවත නැවත සිහිපත් කිරීම ඉතාමත්ම ශ්‍රේෂ්ඨයි මේ ලෝකේ තියෙන දුර්ලභ කාරණා කීපයක් ගැන තමයි අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්මයෙන් සිහිපත් කරන්නට යෙදුනේ පින්වතුනි මේ ගාථාවේ කියවෙනවා කිච්චෝ මනුස්ස පටිලාභෝ කිච්ඡං මච්ඡාන ජීවිතං කිච්ඡං සද්ධම්ම සවනං කිච්චෝ බුද්ධානං උප්පාදෝ මෙහි කිච්චෝ කියන වචනයෙහි සරල අදහස ඉතා දුෂ්කර අමාරු දුර්ලභ මෙන්න මේ කියන අර්ථ තමයි තියෙන්නේ ඉතා දුෂ්කර ඉතා අමාරු ඉතා දුර්ලභ කියන තේරුම මෙහි සරල අදහස හැටියට සිහිපත් කරන්න පුළුවන් කිච්චෝ කියන වචනයෙහි කිච්චෝ මනුස්ස ප්‍රතිලාභෝ එසේනම් මේ මනුස්ස ප්‍රතිලාභය මනුස්ස ආත්ම භාවයක් ලබා ගැනීම දුෂ්කරයි දුර්ලභයි අමාරුයි කියලා තමයි මුලින්ම සඳහන් කරන්නේ මේ ලෝකේ ඉතාම දුර්ලභ කාරණා හතරක් භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ සිහිපත් කරනකොට එයින් ලබන්න අපහසු දුර්ලභ දුෂ්කර අමාරුම කාරණාවක් තමයි මනුෂ්‍යාත්මයක් ලබා ගැනීම. පින්වතුනි මේ මනුෂ්‍ය ආත්මයක තියෙන දුර්ලභකම අපි අහලා තියෙනවා. මේ ජීවිතයක් ලබන්න මනුෂ්‍යයෙක් හැටියට බොහෝ පින් බලපානවා. පින් තියෙන්නට අවශ්‍යයි මනුෂ්‍යයෙක් වෙන්න. එහෙම මනුෂ්‍යාත්මයක් ලබන්නට අපහසු වුණොත් අපට ලබා ගන්නට වෙන්නේ දුගති ආත්ම භාව. අපි අහලා තියෙනවා මේ බණාසන පුංචි දූ දරුවොත් අහලා තියෙනවා සතර අපායක් තියෙනවා නරකාදිය ඒ වගේම තිරිසන් අපාය പ്രേත අපාය අසුර අපාය මේවා ඉතාම දුක්සහගත ස්ථාන ඒවට වැටුනොත් කල්ප ගානකින් ආයෙ ගොඩ එන්න ලැබෙන්නේ නැ ඒ තරම්ම දුක් විඳින තැන් පව් කරන ලද අකුසල් කරන ලද ධර්මයට අනුව ජීවත් වෙන්නේ නැති අය වැටෙන තැන් හිත හදාගත්තේ නැති අය යන තැන් තමයි මේ සතර අපාය මේ සතර අපායට වැටෙන්න නොදී දරා ගන්න සම්බුද්ධ ධර්මය මේ සදහම් දේශනාව අපි ශ්‍රවණය කළාම ඒ ධර්මයට අනුව ජීවත් වුණාම පිළිපැද්දාම විශ්වාස කළාම බුදුබණට අනුව කටයුතු කළාම මේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්න පුළුවන් එතකොට සංසාරේ සෑහෙන පුණ්‍ය ශක්තියක් අපට පිහිට වෙලා තමයි මේ ජීවිතේ ලැබුණේ බුදුරජාණන් වහන්සේ නකසිකා කියන සූත්‍ර දේශනාවේදී සඳහන් කරනවා මේ මහ පොළොවෙන් මේ පෘථුවි ධාතුවෙන් තථාගතයන් වහන්සේගේ නිය ධාතුව මතට පස්වල්පයක් අරගෙන ඒ පස්ටික භික්ෂුන් වහන්සේලාට පෙන්වා විමසනවා හරිම අපූරු සදහම් පරයායක් මහණෙනි ඔබ වහන්සේලා හිතන හැටියට තේරුම් යන ආකාරයට
පිළිතුරු දෙන්න මේ පෘථුවි ධාතු වේද මගේ නිය ධාතු වේද වැඩිපුරම පස් තියෙන්නේ හරිම සරලයි මේ උපමාව ඒත් දෙන ලබන අර්ථය අති ගැඹුරුයි භික්ෂුන් වහන්සේලා තථාගතයන් වහන්සේට මතක් කරනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ පෘථුවි ධාතුවේ තමයි වැඩිපුරම පස් තියෙන්නේ භාග්‍යවතුන් වහන්සේගේ නිය ධාතු මත තියෙන්නේ පස්වල්පයයි පින්වතුනි මේ කූඩ ගානක් තාච්චි ගානක් සවලකට ගන්න පුළුවන් තරම් පස් නෙවෙයි ඉතාම ස්වල්පයයි ඒ පස්වල්පේ පෙන්වල තමයි මේ ප්‍රශ්නේ විමසුවේ මහා පොළවේ පස් වැඩි නම් නිය ධාතු මත පස් ස්වල්පයක් නම් බුදුහාමුදුරන් වහන්සේ සිහිපත් කර දෙනවා සතර අපායට වැටෙන සත්වයන් දුගති ගාමී වන පිරිස මේ මහා පොළවේ පස් වගේ මේ නිය ධාතු මතට ගත්ත පස් ටික වගේ ලොමි මිනිස් ජීවිත ලබන පිරිස අපිට බොහොම සියුම් සතුටක් ඇති වෙන්නට ඕන එහෙනම් භාග්‍යවතුන් වහන්සේ මේ නිය ධාතු මතට ගත්ත ඉතාම අල්පයක් වුණු ඒ පස් අල්පයට අපිත් එකතු වෙලා තියෙනවා අපිටත් ආන්න ඒ දුර්ලභ වූ මනුෂ්‍යාත්ම භාවය ලැබිලා තියෙනවා මේ ජීවිතේ ලබන්න කොතරම්නම් පුණ්‍ය ශක්තියක් අපට පිහිට වෙන්නේ නැද්ද නමුත් ඇතැම් දෙනාට මේ මනුස්ස ජීවිතේ වටිනාකම තේරුම් ගිය බවක් පෙනෙන්නට නැහැ මෙහි ඇති වටිනාකම අවබෝධ කරගෙන නැහැ අපි බෞද්ධයෝ හැටියටවත් එහෙම නැත්නම් බුදුන් දහම් සංගොන් තෙරුවන් සරණ ගිය අය හැටියට අපි තව තවත් මේ ජීවිතේ වටිනාකම තේරුම් ගන්නට අවශ්‍යයි මේ මනුස්ස ජීවිතේ දුර්ලභකම ගැන කතා කරනකොට තවත් වැදගත් කාරණාවක් සිහිපත් කර ගන්නට තිබෙනවා දැන් මේ මනුස්ස ජීවිතයක් ලබන්නනේ අපහසුයි දුර්ලභයි අමාරුයි කියලා කියන්නේ පින්වත්නි මේ ලෝකෙම මිනිස්සු කෝටි 7800ක් තමයි ඉන්නේ සෑම වර්ෂයකම ගණන් කරලා සංඛ්‍යා ලේඛන ඉදිරිපත් කරනවා සෑම රටකම ඉන්න මනුස්ස ජීවිත ප්‍රමාණය ගණන් කරන්න පුළුවන් ඒ වගේම පින්වත්නි එහෙම ගණන් කරලා මනුස්ස ජීවිත සංඛ්‍යාත්මකව ඉදිරිපත් කරලා තිබුණට අපි අහලා තියෙන මේ සතර අපාය අපට පේන්නේ නැහැ තිරිසන් අපාය අපට පේනවා ඒත් ඉතාම පුංචි කොටසක් විතරයි ඒ වගේම പ്രേත අපාය අපට පේන්නේ නේ අසුර අපායත් අපට දැක ගන්න බෑ ඒ තෙන් බුද්ධාදී මහෝත්තමයන්න් වහන්සේලා දැකලා අපට දේශනා කළා මෙන්න මේ වගේ දුක් සහිත තැන් තියෙනවා කියලා අපිට පේන තිරිසන් අපායේ ඉතාම ස්වල්ප කොටසක් අපි නිරීක්ෂණය කළොත් හොඳ ආකාරව අපිට පේනවා මිනිස්සුන්ට වඩා සතර අපායෙන් තිරිසන් අපායේ කොයි තරම්නම් සත්ව ජීවිත තියනවද කියලා ඒ පෙනෙන තිරිසන් අපායේ ඉතාමත්ම ස්වල්පතන විමසා බැලුවත් ලෝකෙම මිනිස්සුන්ට වඩා ඒ තැන්වලේ සත්තු ඉන්නවා මේ ලංකාව වට කරගෙන මහ සාගරයක් තියෙනවා මේකේ දවසකට කොයිතරම් මාළුව මරනවද ඒ මරණ මාළුවන් අල්ලා ගන්නට දැල් එලනවා අපේ දීවර ජනතාව ඒ ඇත්තෝ දැකලා ඇති ඒ වගේම බනාසන මේ පින්වතුන්ලා ඇතැම් අවස්ථාවල තමන්ගේ දෙනෙතින් දැකලා ඇති එක දැලකට කොයිතරම්නම් හාල් මෙස්ස වහුවෙනවද කෝනිස්සෝ අහු වෙනවද තවත් කුඩා කුඩා මාළු විශේෂයන් අහු වෙනවද එහෙම එක තැනක් බැලුවොත් එක දැලකට හසු වෙනවා ලෝකෙම මිනිස්සුන්ට වඩා අපට තේරුම් ගන්නට හොඳම අවස්ථාවක් තමයි
එකම තැනකින් අපට දකින්න ලැබෙනවනම් මිනිස්යන්ට වඩා සත්ව ජීවිත වැඩි කියලා එහෙනම් මිනිස්යන් ඉන්නේ කොච්චර සුළු පිරිසක්ද ඉතාමත්ම ස්වල්ප පිරිසක් මේ මිනිස් ජීවිත ලබලා තියන්නේ ඒ ලබා ගන්න මිනිස් ජීවිත අතර තථාගතයන් වහන්සේ සිහිපත් කර දෙනව අපට පින්වත්නි කිච්චං මච්ඡාන ජීවිතං මිනිසෙක් වෙන එකත් අමාරුයි ඒ වගේම අමාරුයි දුෂ්කරයි දුර්ලභයි කියනවා අංග සම්පූර්ණ මිනිස් ජීවිතයක් ලබන එක දැන් බලන්න මේ ලෝකෙම පින්වත්නි මිනිස්සු කෝටි 800ක් ඉන්නවනම් ඒ 800න් භාගයක් විතර ඊට ආසන්න පිරිසක් හෝ ඉන්නව පින්වත්නි විවිධ අඩුපාඩු තියෙන මිනිස්යන් කොයිතරම් සල්ප දෙනෙක්ද පරිපූර්ණ මනුස්ස ජීවිතයක් ලබලා තියෙන්නේ අපි මේ ජීවිතයක වැදගත්ම අංග විදියට දකිනවා පේන ඇස් දෙකක් ඇහෙන කන් දෙකක් ඒ වගේම දෑත දෙපා සහ නිරෝගී මනසක් මේ සියල්ල ਸਰව සම්පූර්ණ මනුස්ස ජීවිත ටිකයි ඉන්නේ ලෝකෙන් භාගයක් විතර ඉන්න පෙන්වත්නි විවිධ ආබාධ වලින් පෙළෙන අය ආබාධිත අය අංග විකල අය මන්ද මානසික අය අපි මෙහෙම සිහිපත් කරන්නේ ඒ ඇත්තන් ගැන මතක් කරලා අපි තුල ඒ පින්වතුන්ල පිළිබඳව අනුකම්පාවක් උපදවා ගන්න ගමන් සංවේගයක් උපදවා ගන්න ගමන් අපට එහෙම උනේ නැත්තේයි කියලා අපි විමසා බලන්නට ඕන. ඇයි අපට එහෙම අඩුපාඩු මේ ජීවිතේ ඇති නොඋනේ? හැබැයි මේ කියපු සියලුම අංග ප්‍රත්‍යංග සම්පූර්ණ මිනිස්සු ඉන්නවා. මිනිස් කයක් ලැබුවට පින්වත්නි ඒ මිනිස්යන් මිනිස්යෝ නෙවෙයි. මිනිස්සු බොහොම ටිකයි ඉන්නේ. මිනිස්කම් තියෙන මිනිස්සු ටිකයි ඉන්නේ. සමහර මිනිස්යන් කරන කියන හිතන හැම දෙයක්ම බැලුවම පින්වත්නි යමපල්ලෝ වගේ මිනිස්ය ගතිගුණ නැහැ. කේන්තියෙන් තරහෙන් ක්‍රෝධයෙන් ඊර්ෂ්‍යාවෙන් කටයුතු කරන මිනිස්සු ඉන්නේ. තවත් කෙනෙකුගේ දුකක් වේදනාවක් අපහසුතාවයක් තේරෙන්නේ නැහැ. අවබෝධ කරගන්නේ නැහැ. වටහා ගන්නේ නැහැ. දැනෙන්නෙත් නෑ අනිකාගේ වේදනාව අඳුනන කොයිතරම් අඩු පිරිසක්ද ඉන්නේ ඒ නිසා යමපල්ලෝ වගේ දරුණු මිනිස්සු ඉන්නවා හැබැයි ජීවිතේ මිනිස්සය ඇඟ මිනිස්ස ජීවිතය අතපය දෑස දෙපා කන් දෙක මේ හැම ඉන්ද්‍රියක්ම මිනිස් කයක් ඒ හැම ගති ලක්ෂණයක්ම පින්වතුනි යමපල්ලෝ වගේ ඒ අය තවත් කෙනෙකුට හිරිහැරයක් කරන්නටමයි තවත් කෙනෙකුගේ ජීවිතයක් නැති කරන්නටමයි අලාභයක් පාඩුවක් හානියක් විපතක් සිද්ධ කරන්නටමයි හැම මොහොතෙම කල්පනා කරන්නේ වෙහෙසෙන්නේ ඒ මිනිස් ජීවිතයක් ලැබුවට දුර්ලභ මිනිස් ගතිගුණ හිමි වෙලා තව මිනිස්සු කොටසක් ඉන්නව පින්වත්නි ප්‍රේතයෝ වගේ ඇඟ මිනිස්ස ඇඟක් මිනිස් කයක් ඒ වුණාට හැම ගති ලක්ෂණයක්ම මිනිස් ගති ගුණ නෙවෙයි ප්‍රේත ගති ලක්ෂණ ඔය ඇත්තෝ දෙකලා අහලා ඇති කියලා ඇති ඒ මිනිහනම් පෙරේතෙක් වගේ කියලා බාහිර අපිරිසිදු කමම විතරක් නෙවෙයි පින්වත්නි අපි ප්‍රේතයෙක් කියලා කියන්නේ කො අපිරිසිදුව ඉන්න කෙනෙකුට පිරිසිදුකම නැති කෙනෙකුට නමුත් ඒ අපිරිසිදුකම ඒ පිරිසිදුභාවයේ නැතිව වගේම ප්‍රේතයන් වගේ මිනිස්සු ඉන්නවා එතකොට මනුස්ස ජීවිතයක් ලැබුවට ඒක අංග සම්පූර්ණ මනුස්ස ජීවිතයක් නෙවෙයි ලැබලා තියෙන්නේ ඊළඟට ඉන්නවා පෙන්වත්නි තිරිසන් ගතිගුණ තියෙන මිනිස්සු තිරච්ඡාන මනුස්ස තිරිසන් මිනිස්සෝ ඇයි මේ තිරිසන් කියලා කියන්නේ
තිරිසන් සත්තු ගැන අපි දැකලා තියෙන්නේ අහලා තියෙන්නේ නිතර මේ සත්තු ගමන් කරන්නේ හරහට. තිරිසන් සත්තු ගමන් කරන්නේ සිරස්සතට හෝ තිරස්සතට. එතකොට මිනිහෙක් කොහමද මනුෂ්‍යකයක් ලබාගෙන තිරිසනෙක් වෙන්නේ? ගුණධර්මවල හරහට යන හින්දා. ගුණධර්මවල පිරිහින පැත්තට ගමන් කරන නිසා මිනිස්සු හඳුන්වනවා තිරිසන් මිනිස්සු කියලා. අපේ බණාසන පෙන්වතුන්ලා සමහර විට කියලා තියෙනවා ඒ මිනිහනම් තිරිසනෙක් කියලා. ඒ හැසිරෙන විදිය කරන කියන දේවල් දැක්කාම පෙන්වත්නි මිනිසෙක් නම් කොහොමද ඒ වගේ විපත හානියක් තව කෙනෙකුට කරන්නේ? තිරිසනෙකුට තමයි ඔහොම කරන්න පුළුවන්. ඒ වුණත් ඇතැම් වෙලාවට කියනවා තිරිසනෙක්වත් නෑ ඔය වගේ නපුරු කියලා. එතකොට පෙන්වත්නි දරුණු සත්තු තමන්ගේ බලවත්කම අනුව තව සතෙක්ව ගොදුරු කරගන්නවා. හිංසා පීඩාවක්මයි කරන්නේ. පහත් ගතිගුණ තියෙන්නේ. දියුණු කරන්න බෑ ඒ තියෙන මනස තිරිසන්නුන්ගේ. මිනිස්සුත් ඉන්නවා ඒ වගේ. දැන් මේ ඇත්තන්ට හිතෙනවා ඇති අනේ හාමුදුරුවනේ මිනිස්සු නැද්ද මේ ලෝකේ? ඉන්නවා පෙන්වත්නි. දෙවිවරු වගේ මිනිස්සු ඉන්නවා. මනුස්සකම් තියෙන මිනිස්සුත් ඉන්නවා. කාටවත් කරදරයක් නැහැ. කළොත් පිහිටක් උදව්වක්මයි සිද්ධ වෙන්නේ. කතා කළොත් වචනයක් අර්ථවත් දෙයක්මයි කතා කරන්නේ. කෙනෙකුට වචනකින්වත් හිංසාවක් නැහැ. නමුත් ඇතැම් මිනිස්සු පින්වත්නි කතා කළත් තව කෙනෙකුට පාඩුවක්මයි. හිනා වුණත් හිනා වෙන්නේ නින්දා සහගතව අපහාසාත්මකවමයි. හැරුණොත් අලාභයක්මයි. නමුත් ඒ අතරේ මිනිස්සු ඉන්නවා මනුස්සකම් තියෙන. දෙවිවරු වගේ මිනිස්සු ඉන්නවා. දෙවියන් තුල තියෙන උතුම් ගතිගුණ ඇතිව මනුස්සකයක් ලබාගත් ශ්‍රේෂ්ඨ මිනිස්සු. පින්වතුනි ඇයි මෙහෙම මේ මනුස්ස සමාජයේ බෙදෙන්නේ? ඒ ඒ තැන්වල දීර්ඝ කාලයක් ඉපදිලා ඉඳලා සසර හුරු පුරුදු අරන් ආවම මේ ජීවිතේට මනුස්සයඟක් ලබා ගත්තට අර සසර පුරුදු තමයි කරන්නේ. නරකාදී බොහෝ කාලයක් ඉඳලා නිරිසත්තුන්ට වද වේදනා දීපු අය පෙර පිනක් මතුවලා මිනිස්සු වෙලා උපදිනවා. එහෙ ඉඳන් කරපු වැඩම තමයි මෙහි ඇවිල්ලා කරන්නේ. ඒක මේ ලෝකෙ මේ මිනිස්සු සමාජය හඳුන්වන්නේ පාතාල ලෝකය කියලා. තම තමනුත් එකිනෙකා මරා ගන්නවා. ධනයට බලයටත් මරා ගන්නවා. එහිමයි ජීවිත. සතුටු වෙන්නෙම ජීවිතයක් නැති කරලා. අලාභයක් පාඩුවක් සිද්ධ කරලා. ඉතින් ඒ පාතාල ලෝකේ කියන අය සමහර විට අන්නර අපායෙන් ආපු අය වෙන්න පුළුවන්. සසර පුරුදු වෙනස් කරන්න අම්මා තාත්තටවත් බෑ. ධර්මය අහන්නෙත් නෑ. ධර්මය කියලා පිළිපදින්නේ නෑ. ආගමක් දහමක් නැතුවා වගේ තමයි වැඩ කරන්නේ. ඒ වගේම පෙන්වත්නි ප්‍රේත අපායේ දීර්ඝ කාලයක් ඉඳලා එන අය මනුස්ස ලෝකයට ආවම ඒ අය ජීවත් වෙන්නේ ප්‍රේතයෝ වගේ. තිරිසන් අපායේ ආත්මෙන් ආත්මෙට පෙන්වත්නි තිරිසන්ු වෙලා ඉඳලා පෙර පිනක් පෑදිලා මනුස්ස ජීවිතයක් ලබනවා. ඒත් අර සසර පුරුදුම තමයි තිරිසන් ලෝකේ කරපුවාම තමයි මිහිත් ඇවිල්ලා කරන්නේ. දිව්‍ය ලෝකයේ දීර්ඝ කාලයක් ඉඳලා දිව්‍ය සැප විඳලා මනුෂ්‍ය ලෝකයට එන අය ඉන්නවා. ඒ අය දෙවිවරු වගේ ගුණධර්ම වලින් යුක්තයි. මනුෂ්‍ය ලෝකයේ ධර්මයෙන් ගුණධර්ම පෝෂණය කර කර ඉඳපෝ මිනිස්සු නැවත නැවත මනුෂ්‍ය ලෝකෙට එනවා. ඒ අය මනුස්සකම් වලින් පරිපූර්ණයි. තථාගත බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරනවා පින්වත්නි කිච්චෝ මනුස්ස පටිලාභෝ. මේ මනුෂ්‍ය ආත්මයක් ලබාගෙන ඉපදෙන එක දුර්ලභයි, අමාරුයි, දුෂ්කරයි. ඒ අතර අතිශයින්ම දුර්ලභයි කියනවා කිච්චං මච්ඡාන ජීවිතං. හොඳ මනුස්සයෙක් වෙන එක, අංග සම්පූර්ණ මනුස්සයෙක් වෙන එක.
කොතරම් ශාරීරික මානසික අඩුපාඩු තියනා ඉන්නවද සමහරෙකුට දෑතම නැහැ සමහරෙකුට දෙපා නැහැ තවත් කෙනෙකුට අත් දෙකයි කකුල් දෙකයි හතරම නැහැ හිසයි කඳයි විතරයි තියෙන්නේ මනුෂ්‍ය ජීවිත සංසාරේ කරපු අකුසල් සසරේ කරපු වැරදි එහෙම පුද්ගලයන්ව දැක්කාම අපි අනුකම්පා කරන අතරම අපි කල්පනා කරන්න ඕන ඇයි මට එහෙම නොවුනේ මට මොන අඩුපාඩුවක්ද මේ මිනිස්සුත් එක්ක බැලුවම මේ හැම දෙයක්ම තියෙනවනේ ඒත් එහෙනම් ඇයි අපට ධර්මයක් දියුණු කරගන්න බැරි ඇයි අපට මේ මනුස්සකම් රැකගෙන ජීවත් වෙන්න බැරි මේ මනුස්ස ජීවිතේ අපි හැමදාම ඉන්නවිල්ල නැහැ තාම පුංචි කාලයක් ජීවත් වෙන්නටයි මේ ලෝකෙට ඇවිත් තියෙන්නේ මේක දාලා යන්න වෙනවා පින්වත්නි සමහර මිනිස්යන් අප්‍රමාණව සොරකම් කරනවා වංචා කරනවා දූෂණ කරනවා අපචාර කරනවා හරියට හැමදාම ඉන්නවිල්ල වගේ මේ මිනිස්යා ඇත්තටම නොමරුණා නම් හැමදාම ඉන්න විදියට ඉපදුණා නම් මට හිතා ගන්න බැ මේ ලෝකෙ කොහොම වෙයිද කියලා මේ මිනිස්සු යන්න ආපු මිනිස්සුත් මෙහෙමනම් වැඩ කරන්නේ ඉන්න ආව නම් හැමදාම කොහොම වෙයිද පින්වත්නි මිය යන්න ඔන්න මෙන්න තිබිලා තණ්හාවේ අඩුවක් නැ තෘෂ්ණාවේ අඩුවක් නැ බලපරේතකමේ අඩුවකුත් නැ බලන්න ටිකක් කල්පනා කරලා මේ ලෝකෙ හැටි මිය යන්න ආසන්න උනත් පින්වත්නි තව තවත් ඇති කරගන්නේ තෘෂ්ණාව සමහර විට පින්වත්නි බුදුබණ තහනවා ඇතැම් දෙනා සෑම මාසයකම ධර්ම දේශනාවලු ශ්‍රවණය කරනවා අපිට ඉතින් තේන්නේ බණ අහලා නෑ කියලා ලෝකෙට පෙන්නවා විතරයි තමන් අහපු බවක් පිලිපදපු බවක් විශ්වාස කරපු බවක් පින්වත්නි තේනෙන්නට නෑ නමුත් ධර්මයේ අපේ ජීවිතවලට එක්කාසු කරගන්න ඕන තථාගත බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ කිච්ඡං සද්ධම්ම සවණං ඊටාම දුර්ලභයි අමාරුයි දුෂ්කරයිලු සද්ධර්ම ශ්‍රවණය කොයිතරම් බණ කිව්වත් බණ ඇසුණත් දහම් පොත්පත් කියවන්නට තිබුණත් පින්වතුනි සද්ධර්මයේ දුර්ලභයි කී දෙනෙකුටද බණ ඇසෙන්නේ බණ අසන්නේ තව කල් තියනවා කියලා ප්‍රමාද වෙන්නත් පුළුවන් තව වයස තියනවා කියලා කල් දාන්නත් පුළුවන් එහෙම නැත්නම් බණාල කාටද හරි ගියේ කියලා මෝඩ කතා කියන්නත් පුළුවන් නමුත් දුර්ලභම වූ කාරණාවන් අපි ලබාගෙන තියෙද්දී තවත් දුර්ලභ දෙයක් තමයි සද්ධර්ම ශ්‍රවණය කියන්නේ එක බුදුබණ පදයක් ශ්‍රවණය කරන්නට ජීවිතේ පවා පූජා කරපු මිනිස්සු අතීතේ ඉඳලා තියෙනවා ඔය නැත්තන් අසල තියෙනවා දහම්සොඬ රජතුමා කියන්නේ තමන්ගේ ජීවිතේ බණ පදයක් වෙනුවෙන් යක්ෂයෙකුට පූජා කරන්න සූදානම් වෙච්ච රජ කෙනෙක් ධර්ම ශ්‍රවණයට එක බණ පදයක් අහන්න ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමක් දේශනා කරපු බණ පදයක් අහන්නට තිබිච්ච උවමනාව අපට පේනවා අපට අද බණ පොත් තියෙනවා තේරවාදී බුදුදහමේ කේන්ද්‍රස්ථානයේ තමයි අපි ඉපදිච්ච මේ පින්වන්ත රට බුදුන් වැඩ සිටිනවා වගේ රුවන්වැලි මහා චෛත්‍ය රාජානන් වහන්සේ වැඩ ඉන්නවා ජයසිරි මහා බෝහාමුදුරුවන් වහන්සේ වැඩ ඉන්නවා දලදා හාමුදුරුවන් වහන්සේලා වැඩ ඉන්නවා බලන්න බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහයේ ධාතුන් වහන්සේලා වැඩියෙන්ම වැඩ සිටින්නේ මේ පින්බිමේ අපි මේ ජීවිතයෙන් සැප විඳලා විඳලා ලෝකේ කොහේ හරි ඉඳලා අවසන් වෙයි කියලා හිතනවා නමුත් මේ ජීවිතයෙන් කෙලවර වෙන්නේ නැහැ මෙතන ඉඳන් ධර්මයේ දියුණු කළේ නැත්තම් අපි පින්වත්නි ලෝකේ අපට ධර්මයේ මුණ නොගැසෙන ස්ථාන තමයි වැඩිපුර තියෙන්නේ
මේ ධර්මය කටපාඩමින් රැගෙන ඇවිල්ලා පොත්වල සටහන් කළ ග්‍රන්ථාරූඪ කළේ මේ පින්බිමේ මහරහතුන් වහන්සේලා කෝටි ප්‍රකෝටි ගානක් පාද ස්පර්ශය ලැබූ බිමක් මේ පින්බිම එමනම් මේ බිමේ උපදින්නත් අපි වාසනාවන්ත වෙන්නට ඕන යම් යම් හේතු කාරණා මත යම් යම් පුද්ගලයන් මත මේ රටේ යම් දේවල් පිරිහීමටපත් කළත් පිරිහීමටපත් උනත් පින් කරගන්න තියෙන්නේ දන් හෙන්දක් පූජා කරගන්න තියෙන්නේ දෑත් එකට එකතු කරලා වන්දනා කරන්නට බුදුන් වඳින්නට පින් තියෙන්නේ මේ සද්ධර්මයේ තියෙන රටේ කිච්ඡං සද්ධම්ම සවණං සද්ධර්ම ශ්‍රවණේ දුර්ලභයි බුදුන් දකින්නට තියෙන හොඳම විදිය තමයි ධර්මය කියලා කියන්නේ අපි හැමෝම බලාපොරොත්තු වෙනව ඇස් දෙකට බුදුහාමුදුරුව දකින්න මෛත්‍රී බුදුහාමුදුරුව පහළ වෙලා දකින්න ඉඩ ලැබෙවිද කියන්න බෑ එහෙමනම් අපේ දෑසට බුදුහාමුදුරුව දකින්න අපට මේ ජීවිතේ ලැබෙන්නේ හැබැයි පුළුවන් දකින්න ධර්මයේ තුලින් බුදුරජාණන් වහන්සේම දේශනා කරනවා ධර්මයේ තුලින් මාව දකින්න කියලා තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යේ කේච බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායං යමෙක් බුදුන් සරණ ගියොත් ස්ථිර වශයෙන්ම නිසක වශයෙන්ම අපායට වැටෙන්නේ නැහැ කියලා බලන්න ලබා දෙන සහතිකේ ප්‍රමාණය යේ කේච බුද්ධං සරණං ගතාසේ යමෙක් බුදුන් සරණ ගියා නම් නිවරදිව හරියට අපායට වැටෙන්නේ කියලා ඒක පුදුමාකාර තරම් සහතික වීම තථාගත ලෝතර බුදුරජාණන් වහන්සේ ඉන් අනතුරුව දුර්ලභම කාරණාව හැටියට පෙන්වා දෙන්නේ කිච්ඡෝ බුද්ධානං උප්පාදෝ අවසාන වශයෙන් පෙන්වා දෙනවා මේ හැම දෙයකටම වඩා දුර්ලභයි දුෂ්කරයි බුදුහාමුදුරු නමකගේ පහළ වීම මනුෂ්‍ය ජීවිත ලබන්නත් පුළුවන් දුර්ලභයි තමයි දුෂ්කරයි තමයි ඒත් මනුෂ්‍ය ජීවිතයක් ලබන්නත් පුළුවන් අංග සම්පූර්ණ මනුෂ්‍ය ජීවිතයක් ලබන්නත් පුළුවන් බුදුහාමුදුරු නමක් දකින්න නැත්තම් බුදුරජාණන් වහන්සේ නමක් පහළ වීම ඒ හැම දෙයකටම වඩා දුර්ලභයි අතිශයින්ම දුර්ලභ කාරණාවක් කල්ප ගානක් ගත වෙනවා බුදුහාමුදුරු නමක් ලෝ පහළ වෙන්න. ඒ වගේම බුද්ධෝත්පාද කාලයක් නොවේ නම් මේ මිනිස්සු ලෝකේ අපායක් වගේ කියනවා. මේ සද්ධර්මයේ පවතින නිසා ඒ බුද්ධ තේජස තාම මේ ලෝකේ පවතින නිසා මේ මිනිස්සු විදියට ජීවත් වෙනවා. මේ දහම අන්තර්ධාන වෙලා බුදුහාමුදුරු නමක් පහළ නොවුනම දීර්ඝ කාලයක් ගත වෙනකොට මේ මිනිස් ලෝකය තිරිසන් අපායක් වගේ වෙනවා අපට පේනවනේ ධර්මයේ නැති අය निराගමිකයි කියන අය නොඑක් චින්තන පහළ කරගෙන ඉන්න පුද්ගලයෝ සමහර වෙලාවට බුදුහාමුදුරුවත් වටින්නේ නැහැ අම්මා තාත්තවත් වටින්නේ නැහැ මේ පින් බිමවත් වටින්නේ නැහැ අගයක් නැහැ ඉන්නකම් කාල බීලා සැපසේ ඉඳලා මිය යන්න තමයි හිතාගෙන ඉන්නේ. නමුත් පින්වත්නි බුදුරජාණන් වහන්සේ නමකගේ පහළ වීම ඉතාම දුර්ලභයි කියන බව අපි තේරුම් ගන්න ඕන. එතකොට දැන් අපිට කල්පනා කරන්නට සතුටු වෙන්නට තියෙන්නේ මේ කාරණා හතරම අපි පරිපූර්ණයි. අංග සම්පූර්ණ මනුෂ්‍ය ජීවිතයක් ලැබිලා තියෙනවා. ඒ වගේම දුර්ලභ මිනිස් ආත්ම භාවයක් ලැබිලා තියෙනවා සද්ධර්මයේ පවතින කේන්ද්‍රස්ථානේ මුළු ලෝකෙටම ධර්මයේ ප්‍රචාරය කරන සහ කරපු රට තමයි මේ ලංකාව කියන්නේ ඒ රටේ අපි ඉපදුනා ඒ ධර්මයේ තාම ජීවමානව කිසිඳු හානියක් නොවී තියෙනවා ඒ වගේම බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙච්ච කාලයක බුද්ධෝත්පාද කාලයක අපි ඉපදුනා. ඒ සර්වඥ ධාතුන් වහන්සේලා වන්දනා කරගන්න අපට තාම ඉඩ තියෙනවා.
බුදුහාමුදුරන් වහන්සේ දේශනා කරනවා යංකෝ භික්ඛු සත්තාරා කරණීයං සාවකානං හිතේසින අනුකම්පකේන අනුකම්පං උපාදාය තං වූ කතං මයා ඒතානි භික්ඛු රුක්කමූලානි ඒතානි සුඤ්ඤාගාරානි ජායත මා පමාදත්ත මා පච්චා විප්පටිසාරිනෝ අහුවත්ත අයංගෝ අම්හාකං අනුශාසනී මහණෙනි ශ්‍රාවකයන්ගේ යහපත සොයන්නාවෝ ශ්‍රාවකයන්ට අනුකම්පා කරන්නාවෝ ශාස්ත්‍රූවරයෙකු විසින් ශ්‍රාවකයන්ට අනුකම්පාව නිසා යම කළ යුතුද එය අප විසින් කරන ලදී බුදුරජාන් වහන්සේ දේශනා කරනවා යම් ශාස්ත්‍රූවරයෙක් තමන්ගේ ශ්‍රාවකයන් කෙරෙහි අනුකම්පාවෙන් කළ යුතු යමක් වේද මා විසින් ඔබලා වෙනුවෙන් එය මැනවින් සිද්ධ කරලා තියෙනවා ධර්ම විනය පනවා තිබෙනවා ඒ නිසා මහණෙනි මේ වෘක්ෂ මූල මේ ශුන්‍යාගාර මේ තැන් වලට යන්න භාවනා කරන්න ප්‍රමාද නොවන්න ප්‍රමාද වී පසුතැවිලි නොවන්න කියලා අප්‍රමාණ කරුණාවෙන් භාග්‍යවතුන් වහන්සේ අනුශාසනා කරලා තියෙනවා ඒ නිසා පින්වත්නි ඔබ කොයිතරම් පින්දහම් කළත් මතු භවයේහි ඉපදීමට හේතු වන කෙලෙසුන් මතු නූපදින ආකාරයෙන් නැසීමෙන් මයි පින්වත්නි නිවන් අවබෝධ කරගන්න පුළුවන් භාවනාව වැදගත්ම දෙයක් හැටියට විදර්ශනාව වැදගත්ම දෙයක් හැටියට බුදුහාමුදුරුව පෙන්වා වදාලා දන් දෙන්න සිල් රකින්න භාවනා කරන්න කියලා මතු නූපදින ආකාරයට හිතේ කෙලෙස් නැති කරගන්නලු ඒ සඳහා විදර්ශනා ප්‍රඥාව විදර්ශනා භාවනාව නැවත නැවත වඩන්න ප්‍රමාද වෙන්න එපා කියනවා ජීවිතේ අපට දුර්ලභම කාරණා හතරක් පිළිබඳව අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ගාථා ධර්මයක් මාත්‍රිකාව හැටියට තබාගෙන මේ දහම් කරුණු ටික අපි සාකච්ඡා කළා අද මේ ධර්ම දේශනාවට දායකත්වයෙන් ක්‍රියා කළ පින්වන්ත සෑම දෙනාටමත් මියගිය සියලු ඥාතීන්ටත් ඔබ අපි හැම දෙනාටමත් උතුම් අමා මහ නිර්වාණ සෝයේ පිණසම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. අද මේ උතුම් ධර්ම දේශනාව සඳහා සදහැති දායකත්වයේ ලබාගෙන තිබෙනවා දික්වැල්ල මුදියන්සේගේවත්ත අංක 9 ලිපිණේ පදිංචි AP ධර්මදාස මහත්මයා ඇතුළු පවුලේ සියලුම දූ දරුවන් සහෝදර සහෝදරියන් බෑනලා ලේලිලා මුණුබුරු මිනිබිරියන් බලාපොරොත්තු වෙනව පින් අනුමෝදන් කිරීම සඳහා මිලි වැලිපිටිය බිරිඳ ඒ වගේ මේ පී නොනිස් මෙන්ඩිස් පියානන් MD සොපිනෝනා මෞතමිය AP යසවති සහෝදරිය AP ජිනදාස අයියා මේ පින්කම පැවැත්වීමේ අරමුණ හැටියට සඳහන් කරනවා AP ධර්මදාස මහත්මාගේ ආදරණීය ස්වාමි භාර්යා වන මිලි වැලිපිටිය මහත්මිය අභාවයට පත්ව වසර 5ක් ගත වීම නිමිති කරගෙන පින් අනුමෝදන් කිරීමත් ඒ වගේම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා AP දයාවති AP ධර්මදාස AP ආර්යසේන AP පේමසිරි ඇතුළු පවුල්වල සියලුම සම්බන්ධ සුජීවත්ව සිටින ඥාති හිතවතුන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා මාතර රාහුල පාර අංක 116 නිවසේ පදිංචි ලංකා විදුලි බල මණ්ඩලයේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී HAG පුෂ්පකුමාර මහත්මයා මාතර සුජාතා විද්‍යාලයේ ආචාර්යනි අරුණි අබේ වික්‍රම මහත්මිය දිදුනි පුෂ්පකුමාර මිනවිය බෞද්ධයා සදහම් නාලිකාව සමග යාව ජීව සමාජිකත්වයේ ධර්මෙන් සෑම මාසයකම මේ ධර්ම දේශනාවට මේ පින් උතුම්ලා දායකත්වයේ ලබනවා ඒතන් පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා විශ්‍රාමලා ත්‍රේගු නිලධාරී IG අබේ වික්‍රම පියානන් WS හෙට්ටිආරච්චි පියානන්
විශ්‍රාමලත් පාඨශාලා ආචාර්යනි විමලාබේ වික්‍රම මෑණියන් ඇතුළු මව් පස පිය පස මියගිය ඥාතීන් ඒ වගේම ශ්‍රී ආබේ වික්‍රම නෙන්දා ඇතුළු සියලු සංසාරගත නේදයන්ට පින් අනුමෝදන් කරනවා සියලු දෙව් බඹුන් ඒ වගේම විශ්වයේ සියලුම සත්වයින්ට නිවන් සුවයත් ප්‍රාර්ථනා කරනවා එසේම ධර්ම දේශනා කළ අපට ද ආශිර්වාද ප්‍රාර්ථනා කරන අතරම මේ මාසේ පළවන දින උපන් දිනේ සිහිපත් කරන දිදුනි පුෂ්ප කුමාර මෙනවියේ තුරාන්ත ගුණ බලයෙන් නිදුක් නිරෝගී සුබ උපන් දිනයක් වේවා දීර්ඝායුෂ ලැබේවා අනාගතයේ සුවපත් වේවා සාර්ථක වේවා කියලා ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා මේ මාස 31 වන දින උපන් දිනයේ සිහිපත් කරමින් ආශිර්වාද කරනවා ලංකා විදුලි බල මණ්ඩලයේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී එච්.ඒ.ජී. පුෂ්ප කුමාර මහත්මයාට නිදුක් නිරෝගී සුව සම්පන්නිය දීර්ඝායුෂ ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා තංගල්ල නිටොල් පිටිය සමර වික්‍රම විධානගමගේ රත්නායක මහත්මයා මෙහි දායකත්වයේ ලබනවා පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා සමර වික්‍රම විධානගමගේ කරෝලිස් මහත්මයා ආදරණීය පියතුමානන් සමර වික්‍රම විධානගමගේ කළු මහත්මයා ආදරබර සොහයුරානන් එම්.ජී.ජී.කේ උපාසිකා මාතාව ආදරණීය මවුතුමිය පින් අනුමෝදන් කිරීමත් සෙත් ප්‍රාර්ථනා කරනවා තමන්ගේ පවුලේ සියලුම දූ දරුවන්ටත් ආදරණීය බිරිඳටත් සියලුම මුණුබුරු මිනිබිරියන්ටත් ඒ වගේම එස්.වී.ජී. කුසුමාවතී නැගණියතුළු පවුලේ සියලු දෙනාටත් දැනට රෝගාතුරව සිටින නැගණියට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත් බලාපොරොත්තු වෙනවා අම්බලන්තොට නෝනගම පදිංචි පී.එම්.කේ. ප්‍රේමාවතී ගුරු මහත්මිය සහ ගුරු උපදේශක කේ. ජයවර්ධන මහත්මයා විසින් මෙහි දායකත්වයේ ලබාගෙන තිබෙනවා මේ මාස 26 වන දිනට මිය පරලොව ගොස් වසර දෙකක් සපිරෙන ජේ. ජොසිනෝනා මේනියන්ට පින් අනුමෝදන් කිරීමත් පී.එම්.කේ. ඩාර්ලිස් හෙන්ද්‍රික් ජයවර්ණ යන පියාණන් දෙපළටත් W.K. ජොසිනෝනා මේනියන් ඇතුළු සංසාර ගමනේ හමු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා අපවත් වී වදාළ සියලුම ස්වාමීන්ද්‍රයන්න් වහන්සේලාටත් රණවිරුවන්ටත් පින් අනුමෝදන් කරනවා සේ ප්‍රාර්ථනා කිරීම හැටියට සඳහන් කරන අප්‍රේල් මාස 24 වන දිනට උපන් දිනේ යෙදුණු සරණි ඖචිත්‍යා දියණියට ආශිර්වාද කිරීමත් නිපුන ජයවර්ණ දසුනි ජයවර්ණ යන දරුවන්ට අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියලා සෙත් ප්‍රාර්ථනා කිරීමත් කේ. ජයවර්ණ මහත්මයා ඇතුළු දෙපාර්ශ්වයේ සහෝදර සහෝදරියන්ට නිදුක් නිරෝගී සුව සම්පන්නිය දීර්ඝායුෂ ලැබේවා ඒ වගේම එස්.කේ. සාන්තිරම්මා විජේසෝම චාමික දුනුවීර ඒ වගේම UM මිතිලා විජේසෝම UM එරංග විජේසෝම යන පින්වන්ත පිරිස දායකත්වයේ ලබනවා පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා SM ඒද සිල්වා GR විජේසෝම ඒ වගේම UM සුරේන්ද්‍ර විජේසෝම S රංජනී පත්මා සහ දෙපාර්ශ්වයේ මියගිය සියලු ඥාතීන්ටත් පින් අනුමෝදන් කිරීමත් ආශිර්වාද ප්‍රාර්ථනා කරන එස්.කේ. සාන්ති රම්‍යා විජේසෝම චාමික දුනුවීර යූ.එම්. මිතිලා විජේසෝම යූ.එම්. එරංග විජේසෝම යන පවුලේ සෑම දිනාටම කරන කියන සියලු කටයුතු සාර්ථක වේවා දියුණුවක් අභිවෘද්ධියක්ම සැලසේවා තම බලාපොරොත්තු ප්‍රාර්ථනාද සඵල කරගන්න අතරම ප්‍රාර්ථනා කරන සැප සහිත ප්‍රතිපදාවකින් සංසාර ගමන ගෙවා ඉක්මන් භවයක අමා මහ නිවන් සුවය අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මේ උතුම් ධර්ම දානයේ සිද්ධ කළ පින්වන්ත හැම දෙනාටම මිය පරලෝගිය සියලු ඥාතීන්ටත් සුජීවත්ව සිටින දූ දරුවන් ආදී හැමටත් ධර්ම ශ්‍රවණය කළ ශ්‍රී ලංකා වාසී ලෝක වාසී සියලු දෙනාටම
බෞද්ධයා කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දෙනාටම දහම් දේශනා කළ අපටත් සියලු මහා සංඝ රත්නයටත් සියලු දෙව් බඹුන්ටත් සියලු සත්වයන්ටත් උතුම් අමා මහ නිවන් සුවයම අවබෝධ වේවා ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක ශාසනං चिरं रक्कन्तु देशनं